පිඟතුනේ අද අපි කතා කරන්නේ අග්‍ර පිනක් ජීවිතේ රැස් කරගන්න ආකාරය ගැන. දානය අපි කවුරුත් දන්න. මේ දානයට වඩා දානය කියන්නේ විශාල පිනක් රැස් කරන්න පුළුවන් දෙයක්. දානයටත් වඩා විශාලම පිනක් රැස්වෙනවා සිල්වත්වීම තුළ. ඔබේ කයවචනයේ සංවර කරගෙන ඔබ සීලාදී ගුණධර්ම රකිනවා නම් හැම වෙලාවෙම ඔබට විශාල පිනක් රැස්වෙනවා. ඊළඟට පින අතර අග්‍රම පින තමයි භාවනාමය පින. ඔබ භාවනා කරද්දී පින අතර අග්‍ර පිනක් රැස්වෙන. ඒ භාවනාමය පින අතර අග්‍රම පින හැටියට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මෛත්‍රිය. ඔබ භාවනාවන් අතර මෛත්‍රිය පුරුදු කරනවාද. ඔබ මෛත්‍රී භාවනාව වඩනවද ඔබට අග්‍ර පිනක් ජීවිතය රැස් කරගන්න පුළුවන්. මේ පින කොච්චරද කියලා අපේ බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවලින් අපිට පෙන්නවා. සමහර දේවල් අපිට උපමාවලින් ගොඩාක් තේරෙනවා. බුදුරජාණන් වහන්සේ පෙන්නවා ගංගානං ගගේ එහා කෙලවරේ දම් මෙහා කෙලවරට අපි ගගේ දිග මැල්ල නැති වුණට අපිට යම් කිසි දෙයක් හිතාගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ මේ උපමාවෙන් පෙන්න්න මේක ප්‍රායෝගික දෙයක් නොවෙන්න පුළුවන්. හැබැයි අපිට හිතාගන්න මේ පිනක වටිනාක. ගගේ එහා කෙලවරේ දම් මෙහා කෙලවරට දන්සැලක් ආහාර සකස් කළ ගංගිවුර දිගේම දන්සැලක්. අඩබෙර ගහලා දුගී මගේ යාචකයන්ට ගණන් කළ නොහැකි තරම් අසරණ මිනිස්සුන්ට දන් දෙනවා. මේක පිනක් එක්කෙනෙකුට කුසගින්න නිවාගන්න ආහාර ටිකක් දුන්නත් විශාල පිනක්. බුදුරජාණන් වහන්සේ වදාළ මේසා විශාල දානයක් දෙනවා එක පිනක්. ඊටත් වඩා පින් රැස් වෙනවා කෙනෙක් බතක් කිදෙන තරං වෙලාවක් මෛත්‍රී සමාධියෙන් වාසය කරනවන. මෛත්‍රී සිත වඩනවන. එතන කියන්නේ සූපත්තේවා සූපත්තේවා කියන එකම නෙමේ. මෛත්‍රී භාවනාව වඩලා ඒ මෛත්‍රී චිත්තය තුළින් මෛත්‍රී සමාධී උපදවාගෙන වාසය කරනවන. බතක් කිදෙන තරන් වෙලාවක් අප හිතමු බතක් කිදෙන්න විනාඩි 15ක් 20ක් අඩුම ගාන පැයභාගයක් හිතන්න. පැයභාගයක් පමණ ඔබට පුළුවන්නම් මෛත්‍රී සමාධිය වාසය කරන්න. මෛත්‍රී සමාධිය වඩාගන්න. මෛත්‍රී භාවනාව දියුණු කරලා හිත එකඟ කරගන්න. ඔබට අර මහ විශාල දානමේ පිනකින් රැස්වෙන පිනට වඩා පින ඔබේ ජීවිතය තුළ රැස් කරගන්න පුළුවන්. ඊළඟට බුදුරජාණන් වහන්සේ තවත් උපමාවක් පෙන්නවා. අහස උසට දානෙ කන්දක් ගොඩ ගහලා දන් දෙනවට වඩා. එදකොට මේවා උපමාදැන් අහස උසට කියපුහම ඕක දිග පලල කොච්චර උසද ඕක කොහෙද එහෙමනිමේ අපි උපමාව තේරුම් ගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ පෙන්නවා අහස උසට දානි කන්දක් ගොඩ ගහලා දන් දෙනවා. ඒක පිනක්. දුගී මගේ යාචකයන්ට අසරණ මිනිස්සුන්ට කන්න නැති මිනිස්සුන්ට අඩබෙර ගගහා දන් දෙනවා. විශාල පිනක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා ඊටත් වඩා පිනක් එල දෙනෙක්කුගේ කිරිදෝන තරම් වෙලාවක් මෛත්‍රී සමාධිය වඩන්න පුළුවන්න. තැන් ඔබ හිතන්න එල දෙනෙක්ගේ කිරිදවන්න පැයගානක් යන්නේන උපරිම අර වගේ විනාඩි 15ක් 20 පැයභාගයක් තියාගන්න. එදකොට පැයභාගයක් වගේ කාලයක් ඔබට මෛත්‍රී සමාධිය මෛත්‍රී චිත්තය එක කරගෙන මෛත්‍රී අරමුණින් වාසය කරන්න පුළුවන්න. අර අහස උසට දානි කන්දක් පූජ කරන පිනට වඩා පිනක් රැස් කරගන්න පුළුවන්. එතකොට මේ හැම දේකින්ම බුදුහාමුදුරුව අපිට පෙන්වේ මෛත්‍රිය කියන්නේ පිනාතර අග්‍රම පිනක්. දැන් අපි තව කතාවක් අහලා තියෙනවා. පින් කරන්න ඉතින් සල්ලි තියෙන් ඕනෙන. අද කාලේ ඉතින් පින් කරගන්න සල්ලි නැතුව කොහෙක කරන්න. ඔය වගේ කතා අපි නිතර මිනිස්සු කියනවා කතා කරනවා අහනවා ඔබත් ඕන තරම් නොදන්නකමට හරි ඔය කතාව කියලා ඇති. පින් කරන්න සල්ලි තියෙන්නවා. අද කාලෙ පින් කරන්න කොහෙද සල්ලි නැතුව මොන පින්ද කියලා. සල්ලි වියදං කළ පින්කං කරන්නත් පුළුවන්. බැරි නෑ සල්ලි වියදක් කළ ඕන තරන් ලොකු පින්කං කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න පින රැස්වෙන්නේ ඔබ වියදං කරන සල්ලි ප්‍රමාණය මත නෙමේ. පින රැස්වෙන්නේ ඔබේ චේතනාව තුළ. චේතනාහම් භික්කවේ කම්මං වදාන මහනෙනි චේතනාව කර්මයයි කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නවා. එහෙමනම් පින රැස්වෙන්නේ ඔබේ චේතනාව තුළ ඔබේ හිතේ තියෙන පිරිසිදු භාවය මත ඒ පින රැස්වෙන්නේ පිනේ ප්‍රමාණි තීරණය වෙන්.
එහෙමනම් කෙනෙකුට දැන් සල්ලි නැති කෙනෙකුට දන් දෙන්න පුළුවන්ද කියලා ඔබට හිතේ. පුළුවන්. ඒකටත් බුදුරජාණන් වහන්සේ පෙන්නවා මහණෙනි මගේ දිලිඳුම ශ්‍රාවකයන් පවා තමන් උයා පිහාගත්ත භාජනයක් හෝදලා විසි කරත් ඉඳුල් වතුර විසි කරනවන අපි මොනවාහරි කනවන ජීවත්තෙන් කොච්චර දුප්පත් වනත් මොනවාහරි දෙයක් අඩුගාන අලබ්බතරයක් තම්බගෙන හරි මනුස්සේ කන අකුසකින්න නිවාගන්න ඒ කෑම කාල පිගානක් හෝදල විසි කරත් මුට්ටි වලන්ටික හෝදල විසි කරත් ඒ වතුර විසි කරනකොට හිතනවා මේ බත් ඇට මේ ඉදුල් වතුර මේ මහපොළොවේ ඉන්න කුසගින්න ඉන්න සත්වයකුට ආහාරයක් වේවා. කොයි තරම් සත්‍යයෝ මේ මහපොළොවේ කුසගින්නේ ඇත. ඒ සත්වයන්ට කුසගිනි නිවේවා මේ ඉදුල් වතුර ටික පවා ඔවුන්ට ආහාරයක් වේවා කියල හිතන. අන්න බුදුරජාණන් වහන්සේ පෙන්වා ඒකත් දානමේ පිනා. ඒ නිසා පින කියන්නේ චේතනාව රැස්වෙන දෙයක්. හැබැයි සල්ලි තියෙන කෙනාට ගොඩක් වියදං කළ මහා පින්කන් දන් දෙන්න පුළුවන් බැරිනෑ. ඊළඟට දානයට වඩා විශාල පිනක් රැස්සෙනවා සිල්වත්වීම තුළ. අන්න එතනදී සිල්වත්වෙන්න කවුරු සල්ලි ගන්නේ නෑ. සල්ලි දීලා අද ඇසේ සමාදන් වනා දේන සල්ලි දෙන්න කියලා කවුරුත් සිල්ගත්වට සල්ලි ඉල්ලන්නේ. එතකොට ඔබ සිල් රකිනවා කියලා කියන්න ඔබ හම්බ කරගන්න දේ ඉතුරු වෙනවා වියදං වෙනවා නෙමේ ඔබට ඉතුරුවක් වෙනවා. මිනිස්සු නාස්ති කරගන්නේ. හම්බ කරගන්න ධනය විනාස කරගන්නේ දුරාචාරය නිසා දුස්සීලකන් නිසා. හොඳට බලන්න එක්කෝ සල්ලාලකම දුරාචාරය සමහරු සූදුවට කැසිනෝවලට ඒවට පුරුදු වෙලා තමන්ගේ ධනය නාස්ති කරගෙන විනාස කරගෙන දේපොල පවා නැති කරගෙන අවසානය මහපාරට හිඟමනට වැටෙන සමහර. එක්කො පාපමිත්‍ර ආශ්‍රය බේබද්දො ටිකක් ඇසුරු කර. පාපමිත්‍ර යාළුව ටිකක් ආශ්‍රයට ගත්තොත් නැත්තට නැති වෙලා යන. සමහරු තමන්ව සූරගෙන නැත්තට නැති කරලා අතේ සල්ලි නැති වුණාට පස යාළුවත්නය අන්තිකට. ඕන තරම් මිනිස්සුන්ට අත්දැකින් ඇති. සල්ලි තියෙනවනං අර කූම්බි මේ සීනිටිකට කූම්බි පිරෙනවා වගේ ඔබට සල්ලි තියෙනවනම් අතේ පයි ගැවසෙනවන යාලුවෝද නෑ යොද ඕන තරම් හොයාගන්න පුළුවන්. නැති නෑදෑයෝ නෑදෑකං කියාගෙනනවා. යාලුව පරණ යාළුවන්ට ඔබ මතක් කියනවා. ඔබට යමක් තියෙනවනම් ඔබ සල්ලි තියෙනවනම්. හැබැයි ඔබේ අතේ කියක් හරි නැති වෙනකොට. ඔබ වැටෙනකොට. ඔබේ ව්‍යාපාර කඩාගෙන වැටෙනකොට. අතේ සතේ නැතිවෙනකට අපි කියන අතේ සතේ නැතිවෙනවා කියෙන නිකන් කතාවට. ඔබට බොහොම අමාරු කාලයක් එනකොට මේ උදවල් කරපු මිනිහාක බලාගෙන යන වෙලාවල්ලේ. අපි ආදුරන්නෑ කියනවා. ඔය අපේ නෑයෝ නෙවෙයි ඔය ඇත මිනිස්සු නිකං අපේ නෑදෑකං කියාගෙනාවට. අන්න එහෙම නෑදෑයෝ මගහරිනවා. ඒක තමයි ජීවිතයේ ස්වභාවේ. ධර්මය තේරුම් ගත්ත කෙනා බුද්ධිමත්ව කටයුතු කරනවා අහුවෙන්න යන්නෑ මිනිස්සුන්ට. අන්නේ නිසා සිල්වත් කෙනා ඉතුරු කරගන්න. සිල්වත් කෙනා තමන්ගේ ජීවිතයේ අර දුරාචාරයට බේබද්දන්න එක්ක සල්ලාලයන් එක්ක පාපමිත්‍රයන් එක්ක සුරාව සූදුව ඒවට වියදං වෙන්න ඇත්නම් හම්බ කරන ධනය ඉතුරු වෙනවා. එක්ව ආයෝජනය කරනවා එක්කො තමන් ඉතුරු කරගන්නවා තමන්ගේ පවුලේ තමන්ගේ අයගේ දියුණුව වෙනුවෙන් සැලසුම් කරන. එතකොට එයා මෙලව සිල්වත්වීම තුළම බෝග සම්පත්තියෙන් දියුණුව කරායනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා පිනාතර අග්‍රම පින භාවනාව. අග්‍ර පිනක් දැන් අපි කතා කරා මෛත්‍රී භාවනාව කියන්න පිනාතර අග්‍රයි කියලා. දැන් ඔබ මෛත්‍රී භාවනාව වඩනකොට කවරුවරි සල්ලිගන්න දාවය භාවනා කරන්න කොච්චරලා භාවනා කරාද එනම් මෙච්චරත් දෙන්න කියලා. ඔබට සතයක් වියදන් වෙන්නේ. පිනාතර අග්‍ර පිනක් රැස් කරන්න පුළුවන්. දැම් බලන්න එහෙම නං පින් කරන්න සල්ලි තියෙන්න්න ඕනෑ කියන කතාව අපි පින ගැන දන්නේ නැති නිසා ඒක පිනට ගරහා කිරීම. අපි පින ගැන දන්නේ නෑ. අපි හිතාගෙන ඉන්න ලොකෝට සල්ලි වියදං කරලා අන්ඩ පෙරගහලා සරසලා නිකන් සමාජයට පේන්න කරන මහා ලොකු සෝබන වැඩ මේවා තමයි හරි පින්කං කියලා පේෙන්. ඒවා පින්කං කියලා දකින්නේ පින ගැන දන්නඇති කෙන. ඇත්තටම පින මොකක්ද මේක චේතනාව රැස්වෙන දෙයක් හිතේ පිරිසිදුකම තුළ රැස්වෙන දෙයක්. මේක මෛත්‍රිය තුළ සිල්වත්කම තුළ
තමන් තුළ රැස්වෙන දෙයක් කියලා දන්න ඇති කෙනා අර සෝබන දේවල් මහා පින්කං හැටියට දකිනවා. ඒ නිසා පිංහතුනී පින කියන්නේ මොකක්ද කියලා නිවරදි කරගන්න නිරවුල් කරගන්න. ඒ පින ඒ මෛත්‍රී ආනිසංස ගත්තොත් මහා පුදුම ආනිසංස රැසක් මේ ජීවිතය තුළම අත්දකින්න පුළුවන්. දැන් බොහෝ දෙනෙක් කැමති ඔබ කැමතිද මේ ජීවිතය විශාල කැපකිරීමක් කරලා ප්‍රතිඵලනෑ. කෝ ප්‍රතිඵලා ඒවා ඊළඟ ජීවිතයට කියන. ඒවා මැරුණට පස්සේ කවුරුත් කැමති නෑ. මේ ජීවත්වෙලා ඉන්නකොට ඇස් පනාපිට මේ ජීවිතය අපිට අත්දකින්න පුළුවන්න යම් ප්‍රතිඵලයක් අන්න කෙනෙක් කැමති ඒකට. ඒ නිසා දැන් අප හිතම ඔබ යමකට මුදල් ආයෝජනය කරනවා කියලා. ඔබ ව්‍යාපාරයකට මුදල් දානවා. ඔබ ව්‍යාපාරයට මුදල් යොදවන්නේ ඔබට ඒක ප්‍රතිලාභ කොච්චර ඉක්මනින් ලබන්න පුළුවන්ද මේක ප්‍රතිලාභ මොන තරම් ඉක්මනින් ලැබෙනවද. අන්න ඒක මත කවරුහරි කියන ඔයා මේකට මුදල් යොදවන්න ඔයා මේකට කැපවෙන්න මහන්සි වෙන්න හැබැයි වාට ප්‍රතිඵලය ලැබෙන ඊළඟ ජීවිතය. ඔයාට පස්සේ මැරුණට පස්සේ කවුරුත් කැමති නෑ. මේ ජීවිතේ ලබන්නයි කැමති. මේ ධර්මය මතකතියාගන සන්දිිට්ටිකයි. අන්න මේ ධර්මය තියෙන ප්‍රධානම ලක්ෂණ ටික. මේ ධර්මය මේ ජීවිතයක් දකින්න පුළ දැන් මේවා නොදන්න නිසා තමයි ඔය බුදු දහමයක නිවන ව මේ මැරිල්ල නිවන කියන මැරිල ලබන එකක් නෙමේ. මළගෙවල්වල පෝස්ටර්වලට මේ අපේ කාලයක් තිසි පුරුද්දක් හැටියට මරණ දැන්වීම් වල ඕන අපරාධ කාරයකුට බේබද්ධයකුට බීල කුණු වෙලා මැරුණත් සමහර වෙලාවට නිවන් සැප ලැබේවා කියල එක මිනිස්සු හර බැනර්දාන. එතකොට ඒ බැනර එකෙන්වත් ඒ නිවන් සැප ලැබේවා කීවට මැරිල ලබන එකක් නෙමේ. මේ ධර්මය තියෙන ලක්ෂණ බුදුහාන්දුරුව පෙන්වා මහනෙන මේ ධර්මය ස්වාක්කාතමික මනාකොට පිළිවලකට බොහොම ක්‍රමාණුකූලෝ මුල මැදාග ගැලපෙන විදිහට ආදි කල්්‍යයාන මජ්්‍යය කල්්‍යයාන පරියෝසාන කල්්‍යයාන සාත්තං අර්ථ සහිතව සභ්‍යාංජන පැහැදිලි ප්‍රකාශන මාධ්‍යකින් පාරිසුද්දම් බ්‍රහ්මචරියම් පකාසේත් මේ පිරිසිදු නිවන් මගම මේ තුළ දේශනා කරලා තියෙන. එනිසාපි කෙන සාක්ඛාතයි. ඊළඟට මේ සන්දිිට්ටිකයි. මේ ජීවිතේ අත්දකින්න පුළුව මේක මැරිලනම මේ ජීවිතේ මෙලව මේ ජීවිතය ඔබ භාවනාකරොත් මෙලවම ඔබට ඒ මොහොතෙම ඒක ප්‍රතිඵල අත්දකින්න පුළුවන්කම තියෙන සන්දිිට්ටිකයි. ඊළඟට අකාලිකයි ආවක බුදු හාමුදුරු හිටිය අවුරුදු 2500කට 600කට එහා ඒවයිතින් ඒ කාලෙ මේ කොච්චර පරණද අදට ඕක ගැලපෙන්නේ ඔය කතා කියන පිරිසක් ඉන්නවා. ඒ ධර්මය අධ්‍යනය කළ නෙමේ. අපිට ගැලපෙන් නැතිව ඇදුම් පැළදුම් යානවාහන පරණ ගෙවල් දොරවල් පරණ ක්‍රම ඒවා කාලෙන් කාලෙට යාවත් කාලීන වෙවි වෙනස් වෙවී යන. හැබැයි ධර්මය හිතහදන වැඩ පිළිවල එදා මිනිස්සු තුළ තිබුණෙත් රාගදවේශ මෝහමයි. අද අපේ හිත තුළ බලවත්වෙන්නෙත් ඒ රාගදවේශ මෝහමයි. අනාගතය උපදින මිනිස්සු සසර යන්නේ ඒ රාගදවේශ මෝහවලට වහල්වීම නිසාමයි. එතකොට මෙන්න මේ කෙලෙසුන්ගේ මිදෙන වැඩ පිළිවල අකාලිකයි. ඒ අකාලික ධර්ම මේ ධර්මය පුරාම තියෙන ලක්ෂ අකාලිකයි. ඒහි පස්සිකෝ ඇවිත් බලන්න ඒව බලව කියලා බුදුරජාණන් වහස ඕනම කෙනෙකුට විවෘත ආරාධනයක් කර මේක පිටයි දං ඕක හරියන්නෑ කී ඉන්න එක නෙමේ ඕන කෙනෙකුට ධර්මයට ඇතුල් වෙලා මේ ධර්ම මාර්ගය ගමන් කළ බලන්න පුළුව ප්‍රතිපල් ලැබෙන හැකි අත්දකින්න පුළුව ඇවිත් බලන්න කොහොමද දකින්නේ ඕපනයිකෝ තමා තුළින් දකි මේක තමා තුළින් අවබෝධ කරගන්නේ තමා තුළින් දකිින් ඕපනයිකෝ පච්චත්තං වේදි තබ්බෝ විඤ්ඥෝහි ප්‍රඥාවන්ත කෙනා තම තම නැන පමණින් මේ අවබෝධ කර. මේක හැමෝටම එක විදිහට වැටහෙන්නෑ ඒකට හේතුව. අපේ සංසාර පුරුදු අපේ නුවන අපේ ප්‍රඥාව ඒවැ ප්‍රමාණ දැන් අපි ලෝක දිහා ගත්තහම හැමෝටම එකම විදිහ මතක ශක්තියක් එකම විදිහ නුවනක් එකම විදිහ වටහා ගැනීමක් නෑ. කෙනෙක් ඉන්නවා බොහෝම දක්සයි. යමක් ෂණයෙන් වටහා ගන්න කියපු ගමන් තේරෙන. තව කෙනෙක් ඉන්නවා යාට එහෙම තේරුම් යන්න. යා ඒක හොඳට අධ්‍යයනය කළ තව පොත්පත් බලලා කීප සැරයක් කාල බොහොම අමාරුවෙන් යායේ දැනුම ඇති කරගන්න. තව කෙනෙක් ඉන්නවා එයාට කොච්චර කීවත් තේරෙන්නේ යාට කාලයක් යනවා.
සමහරලාට ගුරුවරු කීප දෙනෙක් යොදවලා ගෙවල් වලට ගුරුවරු ගෙන්නනවා, පන්ති යනවා. ඔහොම ගොඩාක් උත්සාහ අරන් තමයි යමක් තේරුම් ගන්න. සමහරව ඉන්නවා කොච්චර කිව්වත් තේරෙන්නෙම නැහැ. හිත පිහිටන්නෙම නැහැ. ඉගෙන ගන්න හිතෙන්නෙම නැහැ. මතකේ කල්පනාවේ රැඳෙන්නෙම නැහැ. එතකොට එක එක්කෙනාගේ නුවණේ ප්‍රමාණ වෙනස්කම් තියෙනවා. ඒ නිසා නුවණ තියෙන කෙනා පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි, ප්‍රඥාවන්ත කෙනා තම තම නැන පමණින් මේ ධර්මය අවබෝධ කරන, තම තමන්ගේ නුවණේ ප්‍රමාණයට වීරියවන්ත කෙනා රහත් වෙනවා. ඊට ටිකක් වීරිය අඩු, නුවණ අඩු කෙනා අනාගාමී ඵලයටපත්. ඊටත් ටිකක් අඩු කෙනා සකදාගාමී, ඊටත් ටිකක් අඩු කෙනා සෝවාන් වෙනවා. සෝවාන්වත් වෙන්න බැයි නම් මේ ජීවිතේ බුදුහාඳුරු පෙන්වුවේ එහෙම අය. ධර්මයේ තියෙනවා මේ ජීවිතේ ධර්මය අවබෝධ කරගන්නම බැරි අයත් ඉන්නවා. ඒ අය ගැන ධර්මයේ විස්තර කරනවා දුප්පඤ්ඤෝති. ඒ අය උපදිනකොටම දුෂ්ප්‍රඥයි, නුවණ අඩු අය. ජලෝ ඒලමෝගෝ, කෙලතුළු කෙල පෙරාගත්ත, කල්පනාවක් නැති, කියන දේ තේරුම් ගන්න බැරි අය ලෝකේ ඉන්නවා. ඒ අයට මේ ධර්මය අවබෝධ කරගන්න අමාරුයි. එතනින් මෙහා බුද්ධිය තියෙන, නුවණ තියෙන, සිහිය තියෙන, කියන දේ තේරුම් ගන්න පුළුවන්, ඊට අනුකූලව වීරිය යොදවන්න පුළුවන්, යෝනිසෝ මනසිකාරය යෙදෙන්න පුළුවන් ඕනම කෙනෙකුට මේ ධර්මයෙන් කරා යන්න පුළුවන්. ඒ නිසා මේ ජීවිතේ මේ ධර්මය අත්දකින්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ මෛත්‍රිය ගැන පෙන්වුවේ. අද අපි මෛත්‍රිය ගැන වැඩිපුර කතා කරන්නේ. මෛත්‍රිය ගැන පෙන්වුවා මහණෙනි, මෛත්‍රිය වඩන කෙනාට මේ ජීවිතේ මෙලවම ආනිසංස රැසක් තියෙනවා. ඔබ අහලා ඇති, ඔබට බලන්න පුළුවන් පිරිවානා පොත් වහන්සේ, අපි කියන පිරිත් පොත. මෙන්න මේ පිරිත් පොත පෙරලලා බලන්න මෙත්තා නිසංස සූත්‍රය. මෛත්‍රී වඩන කෙනෙකුට ලැබෙන ආනිසංස ඇතුළත් දේශනාව. ඒකේ ආනිසංස 11ක් තියෙනවා. මෙත්තා නිසංස සූත්‍රය මෛත්‍රී වඩන කෙනාට ලැබෙන ආනිසංස 11ක් තියෙනවා. එතකොට මේ ආනිසංස 11න් මේ ජීවිතේ ලැබෙන ආනිසංස, ඒවට අපි කියන දිට්ඨ ධම්ම වේදනී ආනිසංස, මෙලොවම ලබන්න පුළුවන් ආනිසංස 10ක් තියෙනවා. අන්තිම එක 11 වෙනි එක තමයි තියෙන්නේ මරණින් මත්තේ මෛත්‍රී ධ්‍යාන වඩපු කෙනා බඹලව උපදිනවා. ඒක මරණින් මත්තේ. මැරෙන්න කලින් මේ ජීවිතේ ආනිසංස 10ක් ලැබෙන. ඔන්න බලන්න. කෝ ඕය විපාක කියලා අහන අයට, කෝ ඕවා වඩලා දැන් හම්බෙනවද, මෙලව කෝ ඒ ප්‍රතිඵල කියලා අහන අයට ඔන්න බුදුහාමුදුරුවෝ පෙන්වුවා මෙන්න ක්‍රමේ. මෙන්න මේ ක්‍රමය අනුගමනය කරන්න. මෙන්න මේ ආනිසංස 10 මෙලොවම ලැබෙනවා. එකක් තියෙනවා මරණින් මත්තේ පරලොවට. ඒ නිසා මේ ධර්මයේ ප්‍රතිඵල වැඩිපුරම ලැබෙන්නේ මෙලොවදී. අපි එකින් එක තේරුම් ගන්න උත්සාහයක් ගමු මේ මෛත්‍රී වඩන කෙනාට. ඔබට මෛත්‍රිය ගැන විශාල උනන්දුවක්, ආසාවක්, අනේ මමත් භාවනා කරන්න ඕනේ, අනේ මමත් කොහොම හරි භාවනාව පටන් ගන්න ඕනේ කියන දේ ඔබට ඇති වෙනවා. පළවෙනිම දේ බුදුරජාණන් වහන්සේ පෙන්වුවා. දැන් බලන්න, ඔබ හොඳට මේ කාරණා ප්‍රායෝගිකව තේරුම් ගන්න උත්සාහයක් ගන්න. දැන් අපි මේ මොනවා කරත්, භාවනා කරත් නොකරත්, ඔබට කියන්න බල අපිට වැඩ තියෙනවා, අපිට රස්සාවල් තියෙනවා, ළමයින්ගේ වැඩ තියෙනවා, මේ යුතුයකම් තියෙනවා, ව්‍යාපාරවල වැඩ තියෙනවා, මේ දවස්වල හරි ප්‍රශ්න, මට වෙලාවක් නැහැ, සමහරු කියනවා කන්නවත් වෙලාවක් නැහැ. එතකොට මේ විදිහට අපි මේ මහන්සි වෙන්නේ, කැප වෙන්නේ, මේ කළමනාකරණය කරගෙන ලොකු උත්සාහයක් ගනිද්දී මේ මනසත් එක්ක නෙමෙයිද අපි සටන් කරන්නේ. මනසට නෙමෙයිද ඔය සිතුවිලි, පාවීම, කලකිරීම, කලබලේ, ඇවිස්සිච්ච හිත, කන්නවත් වෙලාවක් මට හරි වැඩ කියලා ඔය ඔක්කොම මනසේ නෙමෙයි තියෙන්නේ. අපේ මනසත් එක්ක තමයි ඔය ඔක්කොම. එතකොට අපි භාවනාවකදී පුරුදු වෙන්නේ අපේ මනස කුසල අරමුණක් තුළ පුරුදු කරනවා, තැන්පත් කරනවා. අර හැම වෙලේම කලබලෙන් දුවන ඇවිස්සිච්ච හිත කුසල අරමුණක් තුළ බොහෝ වෙලාවක් රඳවල පුරුදු කරන. ඕක තමයි භාවනාව. සරලව ගත්තොත් භාවනාව කියන්නේ මොකක්ද කියලා, කුසල අරමුණක් තුළ හිත පුරුදු කරනවා. මොකද හිත හැම වෙලේම පවතින්නේ අකුසල අරමුණ තුළ. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡා, මේ පංච නීවර.
පංච නීවරණ කියන්නෙම අකුසල රාශියක්, අකුසල් ගොඩක් කියලා බුදුහාමුදුරුවෝ පෙන්වනවා. එතකොට යම් කිසි කෙනෙක් කුසල අරමුණක්, අපි මෛත්‍රියම ගමු. කෙනෙක් හැම වෙලාවෙම තමන්ගේ හිත පුරුදු කරනවා මම වගේ. මොකද මෛත්‍රී වඩන කෙනා ඉස්සල්ලා තමන්ට මෛත්‍රී වඩල තමා උපමා කරගෙන තමයි අන්න අය ගැන මෛත්‍රිය පතුරුවන්. අත්තානං උපමංකත්වා, තමා උපමා කරගෙන හිතනවා මම වගේම මේ හැම දෙනාම, එක්ක මගේ නිවසේ ඉන්න මේ අය හැමෝමත් නිදුක්වෙත්වා, නිරෝගි වෙත්වා, සුවපත්වෙත්වා, වෛර නැත්තෝ වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, ඉරිසියා නැත්තෝ වෙත්වා, දුක්පීඩා නැත්තෝ වෙත්වා, සුවපත්වෙත්වා, සාන්ත සුවයට පත්වෙත්වා, සුවපත්වෙත්වා. දැන් ඔය සිතුවිල්ල හිතනකොට නිකං හිතටම ඔබ කල්පනා කරන්න මොනතරන් සහනයක්, සැනසීමක් තියෙනවාද කියලා. ඊළඟට ඔබ හිතනවා මේ ගමේ මිනිස්සු, මේ ගමේ ඉන්න මිනිස්සු විතරක් නෙමේ, ඇහැට පෙනෙන නොපෙනෙන දුර ළඟ ගොරෝසු ශරීර ඇති, සියුම් ශරීර ඇති, අහසේ ඉන්න, පොළොවේ ඉන්න, ජලයේ ඉන්න, අපා දෙපා සිව්පා ඇති මේ හැම සතෙක් ගැන, හැම කෙනෙක්ම, හැම ප්‍රාණියෙක්ම නිදුක්වෙත්වා, නිරෝගි වෙත්වා, සුවපත්වෙත්වා, වෛර නැත්තෙක් වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, ඉරිසියා නැත්තෝ වෙත්වා, සුවපත්වෙත්වා, සාන්ත සුවයට පත්වෙත්වා, නිදුක්වෙත්වා, නිරෝගි වෙත්වා, සුවපත්වෙත්වා. දැන් අපි අවංකව අපේ හිතෙන් ඔහොම හිතනවා. ඊළඟට පලාත, නගරය, රට, ලෝකය ඔහොම මෛත්‍රී පතුරුවල අපි පුරුදු කරනවා මෛත්‍රී සිත වඩා. මේ තුළ හිත සංසිදෙනවා, බලාගෙනින් නැදි හිත බුදුහාමුදුරුවෝ පෙන්වා ඇවිස්සිච්ච හිත, දවේශ හිත, ගැටෙන හිත ගින්දරකට කුකුල් පිහාටක් ඇල්ලුව වගේ තමා තුළ ඇකිලිලා යටපත් වෙලා යන. එනම් අපි තුළ තියෙනවන නිකන් කේන්ති යන ඇවිස්සෙන හැම වෙලාවෙම නිකන් කලබල වෙච්ච හිතක්. ඒ හිත එහෙමම තමා තුළ ඇකිලිලා සංසිදෙනවා. මෛත්‍රිය කියන්නේ විශාල හිත සැම්පත්වෙන දෙයක්. දැන් හිතන්න එහෙම කෙනෙක් අර කලබල වෙච්ච කෙනෙක් නිදාගන්න ගිහාමයි දවසීම වැඩ කළ උදේ ඉදං වැඩ කන්නත් වෙලාවක් නෑ වැඩ. ඊළඟට ගෙවල් වලාවට පස්ස එතන ප්‍රශ්න, ගෙදර ප්‍රශ්න, දරුවන්ගේ ප්‍රශ්න, ගෙවල් වල තියෙන කරදර, ඊළඟට ගමේ ප්‍රශ්න, නෑයන්ගේ ප්‍රශ්න, ඔය ඔක්කෝම කුණු ගොඩවල් හිතලා බැනලා රන්ඩු වෙලා නිදාගන්න ඇඳට ගියාට පස්සේ බොහෝ දෙනෙකුට පැය ගණන් නින්ද යන්නේ. සමහරු ඇඳට ගියාට පස්සේ කල්පනා කරනවා. අර වම්මික කියල සූත්‍රයක් තින මජ්ජිම නිකායි. ඒක බුදුහාදුරුවෝ පෙන්නනවා රෑට දුම දානවත් දවල්ට ගිනි ගන්නවා කියන. මේ උපමාවෙන් කියන්නේ මිනිස්සු දවල් තිස්සේ වැඩ කරනවා කලබලෙන් දුවල රෑ තිස්සේ සැලසුම් කරන. හිටමොකක්ද කරන්න අම්බෝ මේකෙන් බේරෙන් හිටමොකක්ද කරන්න හිටමොකක්ද කරන්න. රෑතිස්සේ දුමදානවත් දවල්ට ගිනි ගන්න. ඕක තමයි ජීවිතේ. ඔබ හොදට කල්පනා කළ බලන් හැබැයි ඔබ මෛත්‍රිය පුරුදු කරනවන. බුදුහාන්දුරු පෙන්වා සුකන් සූපති ඔන්න පලවෙනිමදේ. සැපසේ නින්දකට වැටෙන. දැන් ඔබ හිතන්න මොනවා තිබුණත් නින්ද යන්න ඇත්න වැඩක් තියෙනවද. ඔබට මොන තරන් මොද යානවාහන තියෙනවා. හත්තරංගාපු ගෙයක් තියෙනවා කියලා හිතන් නිකන්ගේ රජකාලය වගේ මාලිගාව මොන තරල් ලෝකෙ වටිනාම යහනාවල් ඇඳම් වටිනාම මෙට්ට හොඳ සුපෝකබෝගී ඉහළම තාක්ෂණින් යුක්ත කාම්බර තීන්ත හොයලා ගානවා හිත සංසිදෙන තීන්ත පාටවර්ග මේ ජනෙල් වල පාට දොර්රෙදිවල පාට මේ මොනවා තෝරලා කොහොම නිදාගන්න උත්සාහ කරත් නිදාගන්න ගිය වෙලේ ඉදම් කල්පනාවෙන්න ප්‍රශ්නනක්. හිතට දුක එනවා තරහ යනවා කේන්ති යනවා තරහකාරයෝ මතක්කෙනවා තමන්ට තියෙන ප්‍රශ්න හිතට වද දෙනවා. සැප නින්දක් නෑ. මෙලව මිනිස්සු ගොඩාක් නිදාගන්න විදිහක් නැතුව කොච්චර මිනිස්සු පීඩාවිදිනවද බල ප්‍රශ්න වැඩි වුණාට පස්සේ නිදිපෙති හොයනවා. ඊට පස්සේ සමහරලා වෛද්‍යවරු හම්බෙන්න යනවා උපදෙස්කාට නින්ද යන්නේ. ඊළඟට සමහර වෙලාවට නොයෙක් සමහරු බොන්න පටන් ගන්න බේබදුකමට පටන්ග නින්දයන්න ඇට නිසා බීලා ඇඳට වැටෙන ඔහේ නින්දයයි කියලා.
අසිහියෙන් නිදාගන්න. නින්දයන් නැති නිසාම රෑ තිස්සේ බොන්න පටන් ගන්න. එතකොට මිනිස්සු ඔය වගේ ගොඩාක් වැරදි දේවල් වලට පෙළඹෙනවා නින්ද නැති නිසා. පින්වතුනි, බුදුහාඳුරු පෙන්නවා සරලම දේ මෛත්‍රිය වඩන්න. මෛත්‍රී සිත පුරුදු කරන්න. උදේ පාන්දර පුළුවන් නම් ටික වෙලාවක් දවසේ වැඩ පටන් ගන්න කලින් විනාඩි 15ක් 20ක් හරි නැගිට්ටට පස්සේ අපි දවසේ වැඩ බෙදාගෙන තියෙනවා. උදේ නැගිට්ටා, මූණ කට හේදුවා, ඊළඟට වැසිකිලි කැසිකිලි කරා, ඊළඟට සමහර වෙලාවට කෑම ගත්තා, ඇඳුම් මැද්දා. ඔය කටයුතු අතරේ විනාඩි 15ක් තියාගෙන උදේ නැගිටලා මූණ කට හොදලා බුදුන් ඇදලා විනාඩි 15ක් මෛත්‍රී භාවනාව කරනවා. හවස නිදාගන්න කලින් බොහෝ ගෙවල් වල පුරුද්දක් තියෙනවා මේ බණ අහන්න නැති ධර්මයක් නැති මිනිස්සු නෙමෙයි. ධර්මයේ හැසිරෙන පින්පව් විශ්වාස කරන කර්මඵල විශ්වාස කරන බොහෝ අය හවසට බුදුන් අදිනවා. නිදාගන්න කලින් බුදුන් ඇඳලා නිදාගන්න. ඒක ජීවිතේ පුරුද්දක්. ඒ ගාථා ටිකක් කියලා ඔය පාලියෙන් පොතක් බලාගෙන ගාථා කියලා නිදාගන්න එකේ ඊට වඩා හොඳයි ඔබට පුළුවන් නම් බුදු පහන තියලා මල් පහන් පූජා කරලා කෙටියෙන් බුදුන් ඇඳලා භාවනා කරන්න ටික වෙලාවක්. බුදුරජාණන් වහන්සේ අගය කරේ දැන් බලන්න බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන සූදානම් වෙන වෙලාවේ දෙවියන් අහසේ ඉඳන් මදාරාමල් ඉසිනවා. අකලට සල්මල් පිපිලා අතු බුදුහාමුදුරුවෝ දෙසට නැමිලා මල් කඩා හැලෙනවා. දැන් මේ ආමිස පූජා ඉහළින් මහසෙන් මදාරාමල් වැටෙනවා, ගස්වල මල් පිපිලා බුදුහාමුදුරුවෝ දෙසට මල් කඩා හැලෙනවා. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන්න පෙර කියනවා ආනන්ද මේවා පූජාවල් තමයි. හැබැයි බුදු කෙනෙක් වෙනුවෙන් කරන නියම පූජාව බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය අවබෝධ කරන්න මහන්සි ගැනීම මයි ප්‍රතිපක්ති පූජා. ඒ නිසා ඔබ ආමිසේ මුළු ගේම මල්වලින් සරසලා සුවඳ දුම් අල්ලගෙන පහන් පත්තු කරන ගේ වටේ පහන් පත්තු කරත්. ඒක පිනක් නැත්තෙන ඒක පිනක්. හැබැයි ඔබට පුළුවන්නම් ටික වෙලාවක් බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය තුළ හිත පුරුදු කරන්න. භාවනා කරන්න. අන්න ඔබ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව තුළම පිහිටපු කෙනෙක් බවට පත්වෙන. බුදුහාමුදුරුවෝ පිරිනිවන් පාන වෙලාවෙත් අගය කරේක. ඒ නිසා නිදාගන්න කලින් ටික වෙලාවක් හරි ඔබ මෛත්‍රී භාවනාව වඩන්න. ඔබට මේ විදිහට ජීවිතේ පුරුදු කරොත් කාලයක් යනකොට වැඩි කාලයක් නෑ මේ මැරිලා ඊළඟාත්මේ ලබන ප්‍රතිඵල නෙමෙයි. මාසයක්, සති කීපයක්, මාස 2-3ක් යනකොට ඔබටම ප්‍රතිඵල අත්දකින්න පුළුවන්. සැපසේ නිින්ද යනවා. නිදාගන්න ගිහිල්ලා අර මෛත්‍රී අරමුණ සිහි කරලා හිත මෛත්‍රිය වඩනකොටම සාන්ත නිින්දකට වැටෙනවා. පින්වතුනි, මොනවා තිබුණත් වැඩක් තියනවද නිින්ද යන්නේ නැත්නම්? මිනිස්සුගේ ජීවිතේ අපේ ජීවිතයේ දවසේ පැය 24න් සමහරු පැය 7ක්, සමහරු පැය 6ක්, සමහරු පැය 8ක්. එතකොට කොහොම හරි දවසේ 3න් එකක් විතර ගත්තොත් මිනිස්සු නිදා ගන්න. අවුරුදු සාමාන්‍ය උපරිම ගත්තොත් අවුරුදු අපි හිතමු මේ අවුරුදු 60ක් විතර ජීවත් වෙන කෙනෙක් කියලා. අවුරුදු 20ක් විතර මුළු ජීවිතේ නිදාගෙන තියෙනවා. ඒ නිසා සැපසේ නිින්දක් ලබන්නත් ඒකට මෛත්‍රිය කියන එක අවශ්‍යයි. ඒක පිනක ප්‍රතිඵලයක්. සැප නින්ද බලන්න සමහරු නින්දෙන් බය වෙනවා, කෑ ගහනවා, රෑ තිස්සේ ඇහැරගෙන ඇඳේ වාඩි වෙලා සමහරු හීනෙන් ඇවිදිනවා, බෙල්ලමිරි කන්න එනවා කියනවා, කකුලෙන් අදිනවා කියනවා, තරහකාරයෝ පේනවා කියනවා, තමන් මරනවා පේනවා කියනවා. කොච්චර මිනිස්සු නිදාගන්න ගිහිල්ලා බය වෙනවද, තැති ගන්නවද? ඒ නිසා සැප නින්දක් ලබන්න පළවෙනිම දේ මෛත්‍රිය. දෙවැනි එක බුදුරජාණන් වහන්සේ පෙන්වා සුඛං පටිභුජ්ජති. ප්‍රබෝධමත්ව අවදි වෙන්න පුළුවන්. අන්න මෛත්‍රී භාවනා වඩන කෙනාට ලැබෙන ඊළඟ ආනිසංසය. සුඛං පටිභුජ්ජති. සැපසේ නින්ද ගියාට පස්සේ ඒකේ ඊළඟ දේ තමයි සැපසේම ප්‍රබෝධමත්ව අවදි වෙනවා. එතන පෙන්වනවා ප්‍රබෝධමත් අවදි වීම. ප්‍රබෝධය. ඒ කියන්නේ උදේ නැගිටපු ගමන් දැන් සමහරු ඔබම හොඳට හිතන්න දැන් සමහරු නිදාග අර නින්දයන් නැති ප්‍රශ්න නිසා සමහරු බොන්න පෙළඹෙනවා බේබදුකමට. රැයට නිදාගන්න ගිහිල්ලා ටිකක් බීලා නින්දට යනවා. උදේ නැගිටිනකොට ගහලා අතෑරියා වගේ. ඊළඟට සමහර අය රෑ තිස්සේ ඇඳේ එහාට පෙරලෙනවා, මෙහාට පෙරලෙනවා, එහාට පෙරලෙනවා, නින්ද යන්නේ නැහැ කියනවා, බනිනවා, වතුර ටිකක් බොනවා,
ආයි පුටුවේ වාඩි වෙලා ඉන්නවා. එක්ක ෆෝන් එකක් තියෙනවා නම් ආයි ගිහිල්ලා ෆෝන් එකේ මොනවා හරි බල බල ඉන්නවා. ඔහොම ඉඳලා කීයට හරි පාන්දර 2ට 3ට හරි නිදාගත්තා කියලා හිතන්න. උදේ නැගිටිනකොට ප්‍රබෝධමත් නැහැ. මුළු ඇඟපතම රිදෙනවා. අතපය රිදෙනවා. කලන්තේ වගේ සමහර ලාවට වෙලාවට නැගිට ගන්න බෑ. ටික වෙලාවක් යනවා නැගිටලා වාඩි වෙලා වතුර තේ එකක් බීලා උණු වතුර ටිකක් බීලා ටිකක් අතපය හොදගෙන සමහරට පැයක් විතර යනවා චුට්ටක් ඇඟට පණ ගහලා එන්න. එහෙනම් අපිට පේනවා සැප නින්දක් නැත්නම් ප්‍රබෝධමත් අවදිවීමක් ලබන්නත් බෑ. පහුවදා දවසම මිනිස්සු කියනවා අම්මෝ අද දවසම නිකන් ඇඟපත රිදෙනවා අතපය රිදෙනවා හරියට නිින්ද ගියේ නෑ අද දවසේම වැඩක් කරගන්න විදිහක් නෑ. ඒකට හේතුව මෛත්‍රී සහගත හිතක් නැතිකම. මෛත්‍රිය පුරුදු කරලා නින්දට ගිය කෙනා සුඛම් පටිබුඤ්ජති. ඔන්න මෙලොව ලැබෙන දෙවනි ආනිසංසය ප්‍රබෝධමත්ව අවදි වෙනවා. උදේ නැගිටිනකොට ඇස් දෙක නිකම් පියාගෙන ඉඳලා ඇස් හැරියා වගේ. අතපය රිදෙන්නේ කොන්ද රිදෙන්නේ ධනිස් රිදෙන්නේ ඔළුව රිදෙන්නේ කැරකිල්ල එන්නේ ඔය මොකවත් නැහැ. මුළු ඇඟටම ප්‍රබෝධයක් දැනෙනවා. එයා දවසේ වැඩ පටන් ගන්නේ බොහොම ප්‍රබෝධමත් මනසකින්. එයාට දවසම බොහොම ප්‍රබෝධමත්. එහෙමනම් ජීවිතයේ වැදගත්ම ආනිසංස සැපසේ නින්දට යන එකයි ප්‍රබෝධමත් අවදි වෙන එකයි. මෛත්‍රිය වඩන්න. තුන්වෙනි ආනිසංසෙත් බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ මෛත්‍රිය නිසා නින්දෙදිම ලැබෙන දෙයක්. ඒ තමයින්න පාපකන් සුපිනම් පස්සති පෞකාර හීන දකින්නේ. මේ හීන කියන දේවල් සාමාන්‍ය මිනිස්සු කියනවා සැප හීනයක් එක සාමාන්‍යෙන් කියනවා හොඳ හීනයක් දකින්න ලැබෙන. සමහරුවෙන් ප්‍රාර්ථනා කරන සුයි ඩ්‍රීම් කියලා. එතකොට ඒ වගේ සැප හොඳ හීනයක් දකින්න ලැබෙන්න කියලා. හැබැයි මිනිස්සුන්ට අර හිතේ තරහාව කේන්තිය දවේශය මේවා වැඩි වෙලා නින්දට ගියාට පස්සේ හීනෙන් පේනෙත් අර තරහකාරය. එක්කෝ මොකෙක් හරි දැකලවත් නැති සත්තු කොටියෙක් පන්නනවා. අලි පන්නනවා තමන්ට. එතකොට ඔව තමයි හීන පේන. එක්ක අලියෙක් පන්නනවා කොටියෙක් පන්නනවා සරපයෙක් පන්නනවා තමන්ගේ ගේ වටේ සරපයෝ පිරිලා ඉන්නවා. එක්ක කවුරු හරි ඇවිල්ල බෙල්ල මිරිකනවා තමන්ට ආවිදයකින් අනිනවා පොල්ලකින් ගහන ඕව තමයි පේ. එක්ක හොල්මන් පේනවා ඇදවට යක්කු ඉන්නවා පේනවා. සමහරුන්ට මේ වගේ භයානක හීන නිතර නිතර හිතට වදදිදී පේනවා. ඒකට හේතුව මෛත්‍රියක් නැතිකම. අර දවල් තිස්සේ ගිනි ගන්නකොට රෑට දුමදානවා කිව එකයි දවල් තිස්සේ ඔළුව කලබලේ. හැම වෙලාම ප්‍රශ්න ඔළුව ගිනි අරගෙන තියෙන්. රෑ නින්දට ගියාට පස්සේ වයි කේක සුරූපෙන් තමන්ගේ මනසට විකෘති විදිහට බලපෑම් කරනවා. ඒ නිසා සැප නින්දක් ලබන්නත් ප්‍රබෝධමත් අවදි වෙන්නත් හීනෙන් බයවෙන්න නැතුව භයානක හීන දකිින් නැතුව සැපසේ ගැඹුරු නින්දක සුව නින්දක් ලබන්නත් ඔබ මෛත්‍රිය වඩ දැම් බලන්න මෛත්‍රිය මෙලව මේ ඔක්කොම් මෙලව ලැබෙන ආනිසංස. ඊළඟට බුදුහාන්දුරු පෙන්වා මෛත්‍රී වඩන කෙනා ලස්සන වෙනවා කියලා. ගොඩාක් දෙනෙ කාසයිනමෙන් ලස්සන වෙන්න. අද බලන්න වැඩිපුරම ගත්තොත් ඔයි රූපලාවන්‍යාගාර වැඩිපුරම ගත්තොත් සාමාන්‍ය පිරිමින්ට වඩාමි කාන්තාව තමයි වැඩිපුරම ඒවට ආස කරන්න. මේ ශරීරයේ කොටසෙන් කොටස ගත්තොත් දැ මෝනේ ගත්තොත් ඇහි බැබේ ඉදම් ඊළඟට ඇහේ කාචේ නහයඉදම් ඊළඟට මේ හැම්ම තැනම හම දට්ටික කොන්්ඩෙ කන මේ හැම්ම තැනකම මොන්න තරන්නම් ආලේපන වර්ග ඊළඟට ලක්ෂ ගනා වියදං කරන ප්ලාස්ටික් සැත්කම් නහය වෙනස් කරගන්න මූුණ වෙනස් කරගන්න මූුණෙ රැලියරන්න ඔය තරම් මොන තරං උත්සාහගන්න හැබැයි මොන්න තරං උපක්‍රම යෙදවත් මොන තරං උත්සාහගත්තත් මොන තරං ආලේපන ක්‍රීම් වර්ග ගැල්වත් ඔබ හොඳට බලන්ට කෙනෙක් තරහෙන් ඉන්න වෙලාවට දවේශෙන් ඉන්න කෙන වෙලාවට එයාගේ මූුණි ස්වභාවය දැම් මෙතන ලස්සන වෙනවා කියන්නේ සුදු වෙන එක නෙමේ හමේ පාට ගැහෙන එක විතරක් නෙමේ සුදු අය කොච්චරකින්න අනිකම් බලන්න බෑ යක්කු වගේ සුදු කෙනෙ කර හම පොත්ත සුදු කෙනෙ උපදිනකොටම හම සුදු කෙනෙ
තරහ ගියාට පස්සේ මූණ ලේ කෑල්ල වගේ වෙන. මේ මූණට ලේ පිරෙනවා. තරහ යනකොට සම්පූර්ණ මූණ රත්තු වෙලා එන. ඇස් රත්තු වෙන. ද්වේෂයත් එක්ක. ඊළඟට කල් සාමාන්‍ය හමක් තියෙන දැන් ලංකායි වගේ සාමාන්‍ය කළුපාට හමක් තියෙන නිකං තලෙලු හමක් තියෙන කෙනෙකුට කේන්ති ගියාට පස්සේ තරහ ගියාට පස්සේ යාගේ මූුණට ලේ පිරෙනකොට තවත් කළුවෙන. ගොඩා කළුපාට රෞද්‍ර පිදිහ පෙනුමක් යාට පේන පටන්ගන්න. මිනිස්සුන්ට එයා පහමේ පාටෙන් නෙමේ මිනිස්සු ආකර්ශනයවේ. දැන් අපි දන්නවා ලෝකයේ සමහර පුද්ගලයන්ට ඒ පුද්ගලයන්ගේ මෛත්‍රියත් එක්ක මෛත්‍රී පිනත් එක මිනිස්සු ආකර්ශනය වෙන. සමහල්ලාවට එයාගේ මේ ඇගේ හමේ පාටවත් ඒ වෙන කිසි දෙයන්නෙමි නමුත් එයාගේ මෛත්‍රයේ වචනය ඔබ සාමාන්‍ය බලන්න වර්තමාන ජීවත්වෙන අයකි ඔබ දන්නවා දලයිලාම ගැන බලන්න. බොහෝ මෛත්‍රී සහගත මෛත්‍රිය වඩන කෙනෙ. එතකොට දැනට අපේ තේරවාදී බුදුදහම නොවනත් බෞද්ධ මහායානික ටිබෙට් රටේ ආධ්‍යාත්මික නායක හැටිට ලෝක බොහෝ රටවල දැන් අද අපිගත්තුත් ලෝක පුරා යනකොට අපේ තේරවාදී ධර්මය ලෝකයට අරගෙන ගිහිල්ල මේ ලෝකයේ තේරවාදී ධර්මය බලවත්ව ඉහලට අරගෙන ගිය පිරිස බොහොම අඩුයි. ලෝක ගොඩක් රටවල බටහි රටවල් ලංකා වගේ රටවලන ලංකා අපේ තේරවාදී ධර්මය ලංකාව බුරුමය තායිලන්තය වගේ රටවල බොහොම ඉහලින් බලවත්ව තියෙනවා. නමුත් බටහි රටවල්ලෝට යනකොට දලයිලාමා කියන පුද්ගලයා ලෝකයේ බෞද්ධ ආධ්‍යාත්මික නායක හැටියට ලෝකෙ බොහෝ රටවල්වල විශාල පිළිගැනීමක් තියෙන. සමහර රටවලට ඔහු එනකොට ඔහු සමහර දේශනාවල ලොකෝ දෙයක් කතා කරනවත් නෙමේ. හැබැයි ඔහු වටා ලක්ෂ ගානක පිරිසක් එකතුවෙන. අපි දැකලා තිනවා සමහර ඕගේ වැඩ සටහන් සමහර රටවල්ලෝට ආපු අවස්ථාවල ලක්ෂ ගනම් මිනිස්සු පිට්ටනිවලට ලක්ෂ ගණන් එකතු වෙලා. අර පොඩි දේශනා පැය භාගික පැයක පොඩි දේශනාවක් අහන් ලක්ෂ ගනම් මිනිස්සු එකතු වෙනවා. ඔහුගේ එක වචන එකට ඒ දේශනාවකට මිනිස්සු ඇහුන්කන් දීගෙන ලෝක පුරා ලක්ෂ ගනම් මිනිස්සු ඒ දේශනාවල් අනුගමනය කරන. එතකොට මිනිස්සුන්ට ඒ ප්‍රිය ස්වභාව ඇති වෙලා තියෙන මෛත්‍රියත්තේ. ද ලෝකෙ සමහර පුද්ගලයෝ ගත්තොත් ලෝක ජනප්‍රියම පුද්ගලයෝ. ඒ අයගේ මේ හමේ පාට නිසා මේ ඒ පෙනුමින් ලස්සන නිසා නෙමේ ඔවුන්ගේ පෞරුෂය පෙරපින ඒ නිසා කෙනෙකුට ආකර්ශණී ස්වභාවයක් ඇතිවෙන. එනිසා පිංහතුනේ බුදුරජාණන් වහන්සේ පෙන්වා මෛත්‍රිය වඩන කෙනාගේ මුහුණේ එයාගේ ඇස් දෙකින් එයාගේ හිනාවෙන් එයාගේ සුරූපෙන් ඒ මෛත්‍රිය අන්න අයට දැනෙනවා එක පැතිරෙනවා. ඔබ හොඳට බලන්න. ඒ නිසයි බුදුහාන්දුරු පෙන්වේ ඊළඟ ආනිසංසය හැටියට මනුස්සානම් පියෝහෝති. මෛත්‍රී වඩන කෙනා මෙලොව මනුස්්‍යයන් අතර බොහෝම ප්‍රිය කෙනෙක් වෙන. එයාගේ මෛත්‍රිය නිසාම හරියට මිනිස්සුන්ට එයා ඔප්‍රියයි. හරි ආසයි මිනිස්සු යත් එක කතා කරන්න. දැන් සාමාන්‍යනිකන් දැනුමක් තියෙන විදිහට තන් කවුරු හරි ඉන්නවා හොඳට සිල් රකින්න. ප්‍රාණගාත කරන්න හොරකං කරන්න වැරදි ජීවිතක ඒවත් මෛත්‍රියම තමයි. එතකොට භාවනාවක් හැටියට මෛත්‍රිය වඩනවා. ඒ මෛත්‍රය වඩන කෙනා තමන්ගේ කතාව ක්‍රියාව හැම දෙයක් තුළ මෛත්‍රිය තියෙනවා. වචනයක් කතා කරත් කාගවත් හිතක් රිද්ද වන්න. ක්‍රියාවෙන්වත් තව කෙනෙකුට හිංසාවක් වෙන ක්‍රියාවකේ දෙන්න. හැම වෙලාම හිතනවා මගේ වචනයක් නිසා මගේ ක්‍රියාවක් නිසා තව කෙනෙකුට හිංසාවක් නොවේවා. එහෙම කෙනෙක් පාරක දැක්කත් අනිත් අය ආස යන්න ආසවල් කෙන අනි ඔය මනුස්සයක කතා කරත් හිතට සංසි දෙනවා. වචනයක් කතා කරත් ඇති හිත සැනසෙනවා. පාරක එනවා දැක්කනම් බලෙන් හරි ආයක්කේ කියලා කතා කරන. ඇයි මෛත්‍රිය වචනවලත් මෛත්‍රිය පිරිලා හිත සංසි දෙනවා. හැබැයි අපි දන්නවා සමහර පුද්ගලයෝ ඉන්නවා කේන්තිය. හැම වෙලාම අර ගිනි අරගෙන පත්තු වෙලා ඉන්න. කවුරු හරි හිනා වුනත් ඇයි මොකද ඔබ කිය ලැඟට එනා ඉන්න. ඔබ හොඳට බලන්න එහෙම චරිත. ඔබ වැඩ කරන තැන ඇති ගමේ ඇති නෑදෑය අතර ඇති යාළු අතර ඇති. හැම විලේම කේන්තියෙන් කරණ්ඩු එන්න කාගේ හරි පැටලෙන්න බලාගෙන ඉන්න චරිත ඉන්න. දවේශ චරිත. එහෙම කෙනෙක් පාරයනවා දැක්කොත් අපි හිනා වෙලා කතාවට යනවද. එක්කො දැක්කෙනය වගේ එක්කෝ බොරුවට හරි පෝර්ණ එක කනේ තියාගෙන හරි
නිකං කෝල් එක වගේ හදිසියක් මේ මම පස්සේ කතා කරන්නම් කියලා අහක බලාගෙන මගඇරල යනවා. ඒව මගහැරීමෙන් ප්‍රහාණය කළ යුතු ආශ්‍ර මගාරන්න ඕනේ. නැත්නල් ලෙඩක්. මිනිස්සු කැමති නෑ දවේශයෙන් වෛරෙන් කේන්තියෙන් ඉන්න කෙනෙක් ඇසුරු කරන්න. හැබැයි මිනිස්සු ප්‍රියයි හරි කැමති මෛත්‍රී සහගත කෙන ඇසුරු කරන්න. එතකොට සමාජය තුළ ඔබ ජීවත්වෙන පරිසරය තුළ මෛත්‍රිය වඩන කෙනාට මිනිස්සුන්ගේ විශාල ආකර්ශණයක් ගොඩනැගෙනවා මෛත්‍රිය නිසා. එයා බොහොම පැහැපත් එයා ප්‍රියසීලී එයා බොහොම මෛත්‍රී සහගත හිත ඇදිලා යන කෙනෙක් බවට මෛත්‍රිය නිසා සමාජි පත්වෙන. එය මෙලවානිසංස. ඊළඟට බුදුහාන්දුරුව පෙන්වා මේක මිනිස්සුන්ට විතරක් දැනෙන දෙයක් නෙමෙයි. අමනුස්සානම් පියෝති මේ නොපෙනෙන ලෝකයේ තුළ අමනුස්්‍යයන් පවා මෛත්‍රී වඩන කෙනාට ප්‍රියයි. මෛත්‍රී වඩන කෙනාට අමනුස්යෝ කරදර කරන්නේ. අමනුස්්‍ය හිරිහැර කරන්නේ. මෛත්‍රිය වඩන කෙනා මිනිස්සුන්ට විතරක් නෙමෙයි සබ්බේ සත්තා භවන්ත සුකි තත්වා. සියලු සත්‍යයෝම සුවපත්තේවා කියලයා මෛත්‍රී වඩ. ඒ මෛත්‍රිය හැම දෙනාටම පැතිරෙන. නොපෙනෙන ලෝකවල නොපෙනෙන සත්වයන්ට පවා පැතිරෙන. අමනුස්්‍යයන්ට අත්‍යයා ප්‍රියයි. අමනුස්්‍යයතයාට පුළුවන්නන් උදව් කරන. එයාට බොහොම ගරු කරන යාට හිරිහැර කරන්නේ. ඊළඟට බුදුහාන්දුරුව පෙන්වා දේවතා රක්හන්ති. දෙවියන් ප්‍රියම දෙවියන් ආසම දෙයක් මෛත්‍රිය. දෙවියන් ප්‍රියයි දෙවියන් ආරක්ෂා කරන දෙවියන් යාව රකිනෝ. අන්න මෛත්‍රී වඩන කෙනාට ලැබෙන ආනිසංස දෙවියන්ගේ රැකවරණි දෙවියන්ගේ ආරක්ෂාව දෙවියන්ගේ ආශිර්වාද ලැබෙන. අන්නේ නිසා පිංහතුනේ දෙවියන්ටත් ප්‍රිය අමනුස්්‍යයන්ටත් ප්‍රිය මිනිස්සුන්ටත් ප්‍රිය ආකර්ශණය පුද්ගලයෙක් බවට මෙලව පත්වෙන්න නම් වෙන කිසිබ දෙයක් නෙමේ මෛත්‍රිය. දැන් ඔබ හිතන්න මේ ඔක්කොම මෙලව ලැබෙන ආනිසංස. මේ ජීවිතය ඔබට මේ ගුණධර්ම තමන්ගේ ජීවිතය එකතු කරගන්න පුළුවන්නම් මොන්න තරං ආනිසංසයක් සැනසීමක් මෙලව අත්දකින්න පුළුවන්. ඊළඟට බුදුහාන්දුරුව පෙන්වා බහනෙන මෛත්‍රී වඩන කෙනා මේ ජීවිතය තුළ ගින්නෙන් වසවිසෙන් අවියාවිදවලින් අනතුරක් නොවී තමන්ගේ ජීවිතය ආරක්ෂාවෙන්. යම් කිසි හේතුවකින් සතුරු හරි දැන් ඔබ මෛත්‍රී වැඩුව කියලන්නේ හතුරන්ට. සමහර හතුරෝ ඉන්නවා පල්ලි ගන්න මේන සංසාර හතුරුයින් දැන් අපේ බුදු හාමුදුරුව තුළ මෛත්‍රයක් නැතුවද දේවදත් ඔච්චර පලිගන්නාව. බුදු හාමුදුරුව මෛත්‍රී පාරමිතාව පාරමී උපපාරමී පරමත්ත පාරමී හැටියට වඩපු කෙනෙ. ඒත් බුදු හාමුදුරන්ටත් වෛර කරපයි ලෝක හිටිය ඒ නිසා අපි ජීවත්වෙන ලෝකයේ අපිට නැතුවම යනවන්නේ මේ මෛත්‍රී වැඩුව කියලා හතුරු නැති වෙන්න සංසාර හතුරුයින්. හැබැයි ඔවුන් පලිගන්න උපක්‍රම යෙදුවත් ඔවුන් පරදිනවා මිසක් බොහෝ වෙලාවට දේවතාරක්කන්ති. දෙවියන්ගේ රැකවරණය දෙවියන්ගේ ආශිර්වාදය තියෙන නිසා ඔබ බේරෙන ඔබ ආරක්ෂාවෙන. බුදුහාන්දුරු පෙන්වා ගින්නෙන් අනතුරක් වෙන්න යනවනං එයා ගින්නෙන් වෙන අනතුරෙන් ආරක්ෂාවෙන. දෙවියන්ගේ රැකවරණයාට තියෙනවා. අර මෛත්‍රිය වඩන පිනෙක් කොහොම හරික මගේ හැරිල බේරෙන. වස විසින් කවුරුහරි වහ දෙන්න සැලසුම් කර. මැරෙන්න්න තියෙනවා හැබැයි මොකක් හරි වෙලා බේරෙන. සමහල්ලාවට තමන් වැරදීමකින් ඒක තමන්ට කැවුණ පෙවුණ කියලා හිතන්. සනිකව ඒ විස බලවත් නොවී ඔබට සුවපත්වෙන ක්‍රමේ පෑදෙන. ඉක්මනට හොඳ වෛද්‍යවරේක්මන ගැහෙන ඔබට ප්‍රතිකාරටික හොඳට හම්බෙනවා. ඔබ නොසිතන විදිහට ඔබ ඉක්මනින් සුවපත්වෙන. දැන් ඒකන බුදුහාදුරුව කන්ද පිරිත පෙන්න්න සරපයක්ගෙන් කවදාවත් සර්පකුලවලට මෛත්‍රී වැඩුවනන් ඒ විසසහිත සර්පයෙක් නිසා ජීවිතහානියක් වෙන්න. එතකොට බලන්න මිනිස්සුන්ගේ විස විතරක් නෙමේ. සර්පයක්ගෙන්වත් අනතුරක් වෙලා ඒ විසෙක් ජීවිතයේ නැතිවෙන්න එය ආරක්ෂා වෙනවා සර්පකුලවලට මෛත්‍රී වඩනවා. මේ මෛත්‍රිය කියන්න අපිට හිතාගන්න බැරි මහා පුදුම බලයක්. ඔබේ ජීවිතය තුළ ඒ බලය ඔබට ඇති කරගන්න පුළුවන් මෙලොවම. ඊළඟට අවියාවිදවලින් කවුරු හරි වෙඩි තියන්න හරි ගලකින් ගහන්න හරි මොකක් හරි වෙනත් ආයුදයකින් හරි මොකක් හරි උපක්‍රමය. අප හිතම ඔබ දන්නේ නෑ ඔබ යන පාරි සමහල්ලාට කොහරි බෝම්භයක් තියෙනවා. අප හිතම නිකං ඒ කාලෙ බෝම්බ තිබ ප්‍රත්තක උතුරු ප්‍රදේශය හරි කොහ හරි හදිසි යන්න ගිල කැලෑ පාරකාරි බිම්බෝම්භයක් වල්ලපු තැනක් කියල හිතන්න.
මෛත්‍රිය වඩන කෙනා අර පින බලවත්න සමාහටට පෙර අකුසල් එක කර්ම විපාකත් එක්ක තමන් එකගේ අනිත්ත ඇදිලා ඇන්න පුළුව. පින බලවත් එච්ච කෙනා සමහල්ලාට ඒ වෙලාවේ එක්ක මොකක් හරි බැහැල හරි. හදිස්සිය මොකක් හරි හේතුවකින් ආපහු යන්න ගෙදිල හරි ඔහු බේරෙනවා අනිත් අයි සමහල්ලාවට කර්මාන් රූපී ඒ අයහුවේ. අපිට ගින්නෙන් අනතුරක් වෙන්න තිබ්බත් වසවිසයකින් අනතුරක් වෙන්න තිබ්බත් අව්‍යාවිදයකින් අනතුරක් වෙන්න තිබ්බත්. මෛත්‍රිය වඩන කෙනා මෛත්‍රී ආනිසංසිෙන් රැකෙනවා කියල බුදු හාන්දුරපෙනු ආරක්ෂාවෙන. දැම් බලන්න මෙලව මොන තරං ආරක්ෂාවක්ත ජීවිතය මෛත්‍රිය. ඊළඟට බුදු හාන්දුරපෙන්වත් තුවටන් චිත්තන් සමාධියතිය. ඔන්න මෛත්‍රී වඩන කෙනාගේ හිත ඉක්මනින් එකඟ වෙන. ඇයියාගේ හිත කලබලෙ නෑ ඇවිස්සිලා නෑ දවේශය තරහා වෛරය ඒ ඔක්කොම සංසිදිලා බොහොම තැම්පත් සාන්ත හිතක් දැ. ඉක්මනින් හිත සංසිදෙන තුවටන් චිත්තන් සමාධීද. ඊළඟට මෙලව තව ඇදගත්ම දෙයක් මෛත්‍රිය කියන මහා පිනක්. ඒ පින නිසාම මරණාසන්න මොහොතේ සිහිමුලාවෙන් නෑ කියල බුදු හාදුරපෙන්න්න. අන්න මෛත්‍රී භාවනාව වඩන මෛත්‍රිය වඩන කෙනාගේ මෙලව බලවත් මානිසංසය. මෛත්‍රිය වඩන කෙනා මරණ මංචකයේ සිහිමුලාවෙන්න. ඒ පිනේ සිහිය රැකෙනවා කුසලේ තුළ රැකෙනවා. කොච්චර වටිනවාද කියල බල අපි මේ මොනවා කරත්. මරණ මංචකේ සමහල්ලාවට කේන්ති ගිහිල්ලා තරහ ගිහිල්ලා ඔළුව අවුල් වෙලා සිහිකල්පනාව නැතුව මැරෙන්න්න වුණොත්. ඊළඟ උපත ගැන අපිට කොහේ අයිද කියල විශවාස කරන්න බෑ සතරාපාය මහගෙදර කරගත්ත ගමනක් අපි යන්න. හැබැයි ඔබ මෛත්‍රිය වඩනවන ඔබ මෛත්‍රිය ප්‍රගුණ කරපු කාලයක් පුරුදු කරපු කෙනෙක් නම් ඒ පිනෙන් මරණ මංචක ඔබේ සිහිය රැකෙනවා. ඔබ සිහිමුලා වෙන්නේ. ඔය ආනිසංස ඔක්කෝම මෙලවට පරලවට එකක් තියෙනවා බුදු හාන්දුරු පෙන්වා මහනෙනේ එයා මරණින් මත්තේ මෛත්‍රී දිහාන වඩපු මෛත්‍රී සමාධී වඩපු කෙනෙක් නම් එයා බ්‍රහ්ම තලවල ඒ සමාධීයට අනුව බඹලව උපදිනවා කියල බුදු හාන්දුරු පෙන්. එතකොට බලන්න මේ ආනිසංස ඔක්කොම මෙලව ලබන්න පුළුවන් ආනිසංස. ඒ තමයි පිනාතර අග්‍රම පින දියුණු කිරීමේ මෙලව ලැබෙන ආනිසංස. මෛත්‍රිය කියන්නේ පිනාතර අග්‍රම පින. ඒ අග්‍රපින ඔබේ ජීවිතය තුළ ඔබ රැස් කරගන්න. ඔබේ ජීවිතය තුළ ඔබ එකතු කරගන්න මේ ආනිසංස ජීවිතය ලබන්න උත්සාහ කරන්න. ඉතිං අපි ඔබ හැම දෙනාට ආශීර්වාද කරනවා. වටිනා මනුස්ස ජීවිතය තුළ. ඉතා වටිනා ධර්මයක් බුද්ධ ශාසනයක් මුණ ගැහුණ. ඔබේ ජීවිතය ඔබ අනිත් දේවල්ලෝට කැපවෙලා මහන්සවෙනවා වගේ ඔබ වෙනුවෙන් ඔබේ ජීවිතය රැකගන්න ඔබේ ජීවිතය ආරක්ෂා කරගන්න මේ භයානක සසර ගමනින් මිදන්න ඔබ වීරිය ගත යුතුයි.